රයිට්, මසාජ් ගැන කතා කරන තවත් වීඩියෝ එකක්. ස්පා ක්ෂේත්‍රයේ මොකද්ද ඉතිහාසය කියන්නේ. වැදුනහම, තැළුනහම, වැටුනහම කවුරු හරි තෙල් ටිකක් හරි ගාලට අවුරුදු 5000කට වඩා එහා ඉතිහාසයක් තියෙතොත් එහෙම ඉන්දියාව. ඉන්දියාවේ තියෙන ආයුර්වේද චීනයේ, පුරාණ චීනයේ වෙන්නේ ශරීරය පුරා ගමන් කරන ශක්තියක් තියෙනවා. මේකට කියන්නේ චී. පුරාණ රෝමය සහ ග්‍රීසිය. ජපන් සාම්ප්‍රදායික සම්බාහන ක්‍රමය තමයි ශියාට්සු. ජපනා වෙන්නේ ස්පා. එහෙම නේද? ස්පා S P A. හරි. සැනස් පර් ඇක්වාම් කියන ලතින් ජලයෙන් ලබා දෙන සුවය. ඒ කියන්නේ ඉතිහාසය ගැන කල්පනා කරද්දි මුලින්ම හම්බ වෙන්නේ බෙල්ජියමේ ස්පා කියන සිටි එකේ ජනප්‍රිය මසාජ්. ඊට පස්සේ තායි මසාජ්. මේක බාහන ක්‍රමවේදී පවතින ඒක පාවිච්චි කරලා ක්‍රීඩකයන් ඔයාලට දළ අවබෝධයක් එන්න ඇති අද මසාජ්.